අද අපි අරන් ඇවිල්ලා තියෙනවා ඔයගොල්ලන්ගේ සුරතලාට, කටුව කන එකට, රෑෂ් වලට, හැම ප්‍රශ්න වලට, ඉස්සොරි වලට ඔක්කොටම හොඳ ප්‍රොඩක්ට් එකක්. ඒක තමයි මේ හෙල්දි කැනයින් කියන ප්‍රොඩක්ට් එක. මේක පාවිච්චි කරන්නේ මුලින්ම ඔයා ඉස්සෙල්ලා නාව ගන්න ඕන සුරතලාව. මේ පෙට්‍රෝ ඇන්ටි ෆංගල් බැක්ටීරියා ෂැම්පූ එක. මේක තමයි ටිකක් හොඳ ෂැම්පූ එකක්. කටුව කන ප්‍රශ්න වලට ගොඩාක් හොඳයි. මේකෙන් නාවගෙන ඉස්සෙල්ලාම ෂැම්පූ කරලා වතුරෙන් හෝදගෙන ඊට පස්සේ ෂැම්පූ කරලා ඉවර වෙලා විනාඩි 10ක් 15ක් ෂැම්පූ එක ඇඟේ තියෙන්න තියලා සම්පූර්ණයෙන් හෝද ගන්න. ඊට පස්සේ විනාඩි 10ක් විතර වේලෙන්න තියලා මේ පැකට් එකෙන් තමයි ගාන්න තියෙන්නේ. මේකේ පැකට් ග්‍රෑම් 25 පැකට් දෙකක් තියෙනවා. එක පැකට් එකක් අරගෙන මිලිලීටර් 500 වතුර එකකට කලවම් කරගන්න ඕනේ. සම්පූර්ණ දිය කරගෙන ඒක සතාගේ ආසන්න තැන් වලට සම්පූර්ණයෙන් හොඳට අතුරලා ගාන්න ඕනේ. ගාලා මුළු ඇඟේම කමක් නෑ සම්පූර්ණයෙන්ම ගාන්න. ගාලා සම්පූර්ණයෙන්ම වේලෙන්න තියන්න දවස් 5ක් හරියටම වේලෙන්න තියලා දවස් 6 වෙනි දවසේ මේව නාවලා ඉවර වෙලා සම්පූර්ණ ආයෙ අර වගේ ෂැම්පූ එක ගාලා ඉවර වෙලා ඊට පස්සේ සම්පූර්ණ ෂැම්පූ එක හෝදලා ඉවර වෙලා මේක අනිත් පැකට් එක අර විදිහටම ආයෙ ගාන්න තියෙන්නේ. ගාලා මේ දවස් 5ක් විතර සම්පූර්ණ නාවන්න තියෙන්නේ. මේ ගොඩාක් හොඳ ප්‍රතිඵල තියෙන ප්‍රොඩක්ට් එකක්. ඒකත් එහෙමයි, මේ පෙට්‍රෝ කියන ෂැම්පූ එකත් එහෙමයි. අදම ඔයගොල්ලෝ try කරලා බලන්න මේක කොහොමද ප්‍රතිඵල කියලා.